ආයුබෝවන් ඔයාලා හැම දෙනාටම. අද මම ඔයාලට අරගෙන ආවේ ටී බනිස්. ක්‍රීම් බනිස් හදන වීඩියෝ එක මම කලින් දැම්මනේ. ටී බනිස් හදද්දී ඊට වඩා පොඩි පොඩි වෙනස්කම් කීපයක් විතරයි තියෙන්නේ. ක්‍රීම් බනිස් වීඩියෝ ලින්ක් එකයි ටී බනිස් හදන්න ඕන වෙන දේවලුයි මම පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකට දානවා. එතනින් ඔයාලට ලේසියෙන්ම බලන්න පුළුවන්. දැන් බලන්න මේ බනිස් එක හරිම සොෆ්ට්. ඇතුළ ගොඩාක්ම සොෆ්ට්. කඩේ බනිස් වල වගේම උඩ පොත්ත මේ වගේ අයින් කරන්නත් පුළුවන්. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් මගේ YouTube channel එකටත් subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් click කරන්න. මගේ වීඩියෝ එකට like එකක් දාලා යාළුවොත් එක්ක share කරන්නත් අමතක කරන්න එපා. ටී බනිස් හදන්න ඕන වෙන දේවල් තමයි මේ. පාන් පිටි ග්‍රෑම් 260යි. විදේශ රටවල ඉන්න අය බ්‍රෙඩ් ෆ්ලා ගන්න. කිරි පිටි ග්‍රෑම් 25යි. සීනි ග්‍රෑම් 50යි. බටර් ග්‍රෑම් 50යි. මේක කාම රුෂ්ණත්වයේ තියෙන්න ඕන. ඊස්ට් ග්‍රෑම් 15යි. මුද්ද රස පළං ග්‍රෑම් 65යි. ලුණු තේ හැඳි භාගයයි. බිත්තර 1යි. මද උණුසුම් වතුර මිලිලීටර් 155යි. මම මුලින්ම කරන්නේ ඊස්ට් වලට සීනි තේ හැන්දක් දාලා මද උණුසුම් වතුර ටික එකතු කරනවා. දැන් මේ වගේ ටිකක් අවලම් කරගන්න. මේක දැන් උණුසුම් තැනක විනාඩි 5ක් විතර තියන්න. එතකොට හොඳට පිපිලා එනවා. මේ ඩෝ එකත් මම අනාගන්න යන ස්ටෑන්ඩ් මික්සර් එකේ. මොකද මේක ගොඩක්ම ඇලෙනවා. ඔයාලා අතින් අනනව නම් මම පෙන්නන පදම එන තුරුම විනාඩි 10ක් 20ක් අතර කාලයක් හොඳට අනා ගන්න ඕන. දැන් මම මුලින්ම කරන්නේ පිටි ටික, සීනි, කිරි පිටි, ලුණු, බිත්තරය, බටර් සහ ඊස්ට් ටික මේ විදිහට එකතු කරනවා. මුලින්ම ඔයාලා අඩු වේගයේ බීට් කරගන්න. ඊට පස්සේ ටික ටික වේගය වැඩි කරගන්න. එහෙම නැත්නම් පිටි ටික විසිරීලා යන්න පුළුවන්. දැන් මම හයි ස්පීඩ් එකේ හොඳට මේක අනා ගන්නවා. විනාඩි 10ක් මේ විදිහට අනා ගන්න ඕන. දැන් මේ තියෙන විනාඩි 10ක් යනුවට පස්සේ දැන් මම මුද්ද රස පළම් ටික එකතු කරනවා. ඊට පස්සේ තව විනාඩියක් අනා ගන්න. ඒ අතරෙදි මම පිටිමෝලිය දාන භාජනයේ මේ වගේ හොඳට බටර් ගා ගන්නවා. මේ විදිහට හොඳට අතෙත් බටර් ගා ගන්න. බලන්න මේ ඩෝ එක ගොඩක්ම ඇලෙනවා. දැන් මේ වගේ අරගෙන භාජනයේ තියන්න. දැන් ටිකක් අනා ගන්න. ඔයාලා බටර් අතේ ගාගෙන මේ විදිහට කරන්න නැත්නම් ඇලේවි. මේ වගේ ලස්සනට ෂේප් කරලා බෝල් එකේ තියන්න. දැන් මම කරන්නේ මේක තෙත කිචන් ටවල් එකකින් වහලා දෙගුණයක් හෝ තුන්ගුණයක් වෙනතුරු පිපෙන්න තියනවා. ඔයාලා මෙතනදී මේකට ගත වෙන වේලාව ගැන හිතන්න එපා. ප්‍රමාණය ගැන හිතන්න. මොකද උෂ්ණත්වය අනුව පිපෙන්න ගත වෙන කාලය වෙනස් වෙනවනේ. ඒ නිසා හරියටම වෙලාවක් කියන්න අමාරුයි. දෙගුණයක් හෝ තුන්ගුණයක් වෙනතුරු පිපෙන්න තියන්න. දැන් මම බේකින් ට්‍රේ එකට පාර්ච්මන්ට් කොලයක් දාලා මේ වගේ බටර් ගා ගන්නවා.
මේ තියෙන්නේ 3 ගුණයක් පිපුණට පස්සේ පිටිමෝලිය. මේ වගේ පිටි ටිකක් ඉහලා අතින් තද කරලා ඇතුලේ තියෙන වායු බුබුලු ටික අයින් කර ගන්න ඕන. දැන් පිටිමෝලිය මේ වගේ අරගෙන සමාන කොටස් 6කට වෙන් කර ගන්න. ඔයාලට ඕන නම් බර මැනලා සමානවම වෙන් කර ගන්න පුළුවන්. දැන් ඔයාලා මේක හොඳට බලා ගන්න ඕන. මේ විදිහට තමයි රවුම් හදන්නේ. දැන් මේ වගේ බේකින් ට්‍රේ එකේ තියන්න. දැන් මේ පිටි බෝල ටික තව විනාඩි 10ක් පිපෙන්න තියන්න ඕන. දැන් එග් වොෂ් කරගන්න පුළුවන්. ඒ කියන්නේ බිත්තරයක් හොඳටම ගසලා අරගෙන මේ වගේ බනිස් උඩ ගන්න. දැන් මේ වෙද්දි ඔයාලගේ oven එක සෙල්සියස් අංශක 200ට ප්‍රීහීට් වෙලා තියෙන්න ඕන. දැන් බනිස් ටික oven එකට දාලා රන්වන් පාට වෙනතුරු බේක් කරගන්න. oven එකෙන් oven එකට වෙලාව වෙනස් වෙනවනේ. ඒ නිසා හරියටම නිශ්චිතව වෙලාවක් කියන්න බෑ. ඒ නිසා වෙලාවට වඩා පාට ගැන සැලකිලිමත් වෙනව නම් තමයි හොඳ. මේ තියෙන්නේ බේක් වුණ බනිස්. දැන් මෙහෙමම පැය එකහමාරක් විතර නිවෙන්න දෙන්න ඕන. දැන් බලන්න මේ පැය එකහමාරකට පස්සේ හොඳට හැකිලිලා තියෙනවා. දැන් අපි බලමු මේ බනිස් කොයිතරම් සොෆ්ට්ද කියලා. බලන්න ගොඩක් සොෆ්ට්. හරිම ලේසි නේද? දැන් ඔයාලටත් ගෙදරදීම මේවා හදන්න පුළුවන්නේ. ඉතින් ඔයාලත් මේවා හදලා පවුලයත් එක්ක රස විඳින්න. ඔයා තවම මගේ ක්‍රීම් බනිස් වීඩියෝ එක බැලුවේ නැත්නම් ඒකත් බලන්න. ඔයාලගේ ගැටලු යෝජනා අදහස් පහලින් කමෙන්ට් කරන්න. ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් ඔයාලව හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්. ස්තුතියි.